අලුත් රෙසිපියක් කරගෙන අපි ඔන්න අදත් ආවා. අපිට දැන් අපේ චිකන් එක සීසන් කරගන්න මුලින්ම අවශ්‍ය වෙනවා ගරම් මසාලා කරි පවුඩර් එක. අපි දැන් කරන්න යන්නේ කරි පවුඩර් එක කොහොමද හදාගන්නේ? ඒකට අපිට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලන්න. අපිට ඕන වෙන මුලින්ම කුරුදු, කොත්තමල්ලි තේ හැඳි 2ක් විතර, සූදුරු තේ හැඳක්, කරාබටි 4ක් විතර, වියලි මිරිස් කරල් 10ක් විතර. ඒක ඔයාගේ සැර අනුව ගන්න. අපි මේ චිකන් ලෙග් පීස් එක ගෑරොප්පුවක් කරගෙන මේක ගෑරොප්පුවේ හිල් කරගන්නවා. මොකද හේතුව මේක ඇතුළට හොඳට ඔයිල් බහැලා මේක ෆ්‍රයි වෙන්න ඕනේ හින්දා. එන්න මේක දෙපැත්ත හරවලා අපි දැන් මස්ටර් හිතන් කරගන්න යන්නේ. මේ තියෙන අපි හදාගත්ත ගරම් මසාලා එක. අපිට ඕනේ ලුණු තේ හැඳ, ඉඟුරු, සුදු ලුණු එකට දාලා කොටාගෙන දෙන්නේ. දෙහි, පාම් ඔයිල් හරි පොල් තෙල් හරි වතුර. දැන් මේ චිකන් ලෙග්ස් දෙක ෆ්‍රයි කරගන්න යන්නේ. අපිට ෆ්‍රයි කරගන්න යද්දී තව අවශ්‍ය කරන දේවල් ටිකක් තියෙනවා. ඒ ටික තමයි සුදු ලුණු දික් 4ක්, කරපිංචා, මහලුණු තේ හැඳක්, ලුණු ගෙඩියක්, කැරමිස් කරල් 5ක් විතර අපිට ඕන කරනවා.